ඉතින් ඔයත් කොයි මාළු හදන කෙනෙක් නම් ඔයා දැනගෙන ඉන්න ඕනි මෙඩිසින් එකක් තමයි මේ FMG mixer කියන්නේ. මේක ඇත්තටම NT Labs ලගේ ප්‍රොඩක්ට් එකක්, made in UK. ඇත්තටම මගේ මාළුවෙකුත් වැස්සත් එක්ක අසනීප වෙලා එයා ට්‍රීට්මන්ට් එකක් කරා. ඒ නිසා තමයි මට මතක් වෙලා මේ වීඩියෝ එක ගේන්න හිතුවේ. ඉතින් ඔයාලට හොඳට බැලුවොත් පේයි මගේ රෙඩ් කොපර් චාගෝයි එක්කෙනාගේ ෆින්ස් වල ෆංගල් ඉන්ෆෙක්ෂන් එකක් වෙලා තියෙනවා. ඒ කියන්නේ දිලීර ආසාදනයක් වෙලා තියෙනවා, සුදු පාටට පැචස් වගේ තියෙනවා. ඉතින් මේ වගේ ෆංගල් ඉන්ෆෙක්ෂන් එකක් ආවම මාළු ඔක්කොටම ට්‍රීට්මන්ට් එක කරන එක තමයි හොඳ. ඉතින් FMG mixer bottle එකේ ගහලා දෙන ඩෝසේජ් එක කොහොමද යූස් කරන්න ඕනේ කියලා. ඒත් එක්කම ඇක්වේරියම් සෝල්ට් මුකුත් ඇඩ් කරේ නැහැ ට්‍රීට්මන්ට් එක කරනකොට. මොකද බොටල් එකේ ගහලා තියෙනවා වෙන මුකුත් ට්‍රීට්මන්ට් ඇඩ් කරන්න එපා කියලා. ෆිල්ටර් එක ටික වෙලාවකට ඔෆ් කරලා තිබ්බා. ඒත් එක්කම UV light නම් දවස් 5ක් විතර යනකම් මං ඔෆ් කරා. ඉතින් මේ ඔයා දකින්නේ මාළුවා ට්‍රීට්මන්ට් එක කරලා දවස් 4කට පස්සේ රිසල්ට් එක. ඉතින් ඔයත් ඔයාගේ මාළුන්ගේ මොකක් හරි අසනීපයකට හොඳ ක්වොලිටි ට්‍රීට්මන්ට් වර්ග හොයන කෙනෙක් නම් ඔයාට ඒ ඕනෙම ට්‍රීට්මන්ට් එකක් අපේ මිනිපුර ඇක්වා වෙබ්සයිට් එකෙන් පර්චේස් කරන්න පුළුවන්. ඒ වගේම ඔයා ලංකාව කොහේ හිටියත් ඔයාට මේ ඕනිම බෙහෙත් එකක් පැය 24ක් ඇතුළත ලංකාවේ ඕනි තැනකට අපිට කියලා ඩෙලිවර් කරගන්නත් පුළුවන්.